yeah. එතකොට අපි ඔකේ හැම ඕගනයිසේෂන් එකක්ම මේ ඕගනයිසේෂන් එකක්ම සයිබර් සිකියුරිටි සම්බන්ධයෙන් worry වෙන ඇඩ්‍රස් කරන අපි උදාහරණයක් NIST කියන National Institute of Standards ගත්තාම ඒගොල්ලෝ වෙනම policies ලියලා තියෙනවා කොහොමද CIA කියන factors ටික handle කරන්න කියලා. ඉතින් ඒ වගේම ISO 27000 වගේ ස්ටෑන්ඩඩ් එකක් එහෙමත් නැත්නම් COBIT වගේ ස්ටෑන්ඩඩ් එකක් ඒ හැමෝම මෙන්න මේ කියන 3 criterias ගැන තමයි මූලිකව fundamentally worry වෙන්නේ. ඉතින් මේක නිකන් බේස්මන්ට් එක වගේ මෙතනින් උඩ අපිට triple A නැත්නම් authorization accountancy accounting authentication ඒ වගේ දේවල් එතනින් හරිය ගියාම non repudiation ඒ වගේ ලොකු ස්ටෝරීස් වලට යන්න කලින් මේ fundamentals ටික manage වෙන්න ඕනේ. Okay. Which of the following is not an operating system? AIX කියන්නේ IBM ලගේ එකක්, Android කියන්නේ mobile operating system එකක්, Chrome OS කියන්නේ browser OS එකක්, Solaris කියලා කියන්නේ Sun ලගේ තිබ්බ operating system එකක්, Thunderbird කියලා කියන්නේ browser එකක් නේ. ඒතර Thunderbird තමයි. මේ අකුරු ගන්න උත්සාහ ගන්න පුළුවන්. ටිකක් විතර මෝඩයි කමක් නැහැ. එකම දෙයක් නෑ විතර තමයි වෙන්නේ. TryHackMe වල. Right. එතකොට that's correct. Correct answer. Right. So අපි ඊළඟට යමු. ඊළඟට කියනවා as we mentioned in the previous task, security is concerned with attacks against confidentiality, integrity, availability. ඊළඟට in this room we will focus on 3 weaknesses targeted by malicious. ඉතින් මතක තියාගන්න හරි simple equation එකක් තියෙන්නේ. cyber security වල weakness එකක් තියෙනවා නේ attack කරන්න හරම ඕන තරම් තියෙනවා. සරල example එක තමයි කෙනෙක්ට ඇඟේ තියෙන දුර්වලතාවය හින්දා cancer එකක් හැදෙන්න පුළුවන්. cancer කියන්නේ threat එක. weakness එකකින් තමයි cancer එක හැදෙන්නේ. ඉතින් සමහර වෛද්‍ය ක්‍රමවල වෙන්නේ weakness එකට තමයි බේත් කරන්නේ threat එකට නෙමෙයි. cancer එකටවත් එහෙම නැත්නම් virus එකකටවත් නෙමෙයි. ඒ වගේම cyber security වලත් අපි බේත් කරන්න ඕනේ vulnerability එකට. the risk manage කරනවා කියලා අපි කරන්නේ vulnerabilities match කරන එක. ඉතින් ලෝකේ තියෙන ප්‍රසිද්ධම standards ගත්තාම ISO 27000 වගේ standard එකක් ගත්තාම මේක ISO 27002 කියන document එක open කරලා බැලුවොත් මේ document එකේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ controls. මේක ටිකක් සල්ලි වට ගන්න ඕන මේ ගානේ යනවා. හැබැයි මේකේ PDF එක අපිට හොයාගන්න පුළුවන් online. බලමු තියනවාද කියලා. freely available versions ඇති. බලමු මේ තියනවා එක. ඉතින් මේ PDF එක open කරලා බලුවම පේන්නේ ඔක්කොම controls තියෙන්නේ. මෙතන තියෙනවා P2 මං හිතන්නේ ලොකු ගාණක් ඇති මේක නම් complete එක නැහැ. හැබැයි මේකේ පෙන්නන්නේ ගොඩක් ඒවා තියෙන්නේ controls. ඉතින් මේ controls වල තියෙන්නේ vulnerabilities කොහොමද නවත්තන්නේ කියලා වෙලා. right. Authentication weak passwords. ඉතින් මේක authentication is the act of verifying your identity. කෙනෙක් කවුද කියලා අහන එක. Who are you? Who am I? නැත්නම් නේ who are you කියන අදහස. Something you know such as password, something you are, fingerprint, something you have. ඉතින් message එකක් වගේක් වෙන්න පුළුවන්. Since passwords are the most common, they are also the most attacked. ඉතින් ලේසියෙන් attack කරන්න පුළුවන්. The National Cybersecurity Center has published list of 100,000 most common passwords. පොඩ්ඩක් විතර මෝඩයි හැබැයි ඒක. මොකද මේක නිතර වෙනස් වෙනවා. මොකද common කියන එක හරි අමාරුයි කියන්න. ඉතින් නට මේක නරක දෙයක් නෙමෙයි. බලන්න තමන් imagine කරන විදිය password එකක් හිතද්දි තමන් ළඟ දේවල් හිතන්නේ. මුලින්ම ඉස්සර කාලේ කරේ තමන්ගේ girlfriend ගේ නැත්තම් boyfriend ගේ නම පාවිච්චි කරනවා. එහෙම නැත්තම් යාළුවෙගේ නම පාවිච්චි කරනවා. නැත්තම් I love this කියලා පාවිච්චි කරනවා. ඒ වගේ විදිහට යන්නේ. ඉතින් ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම මිනිස්සු හිතන විදිය thinking pattern එක ගත්තොත් password හිතන එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. කොහොම වුණත් මේ තමයි ලෝකෙ use කරන වැඩියෙන්ම use කරන password 20 කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. 1 2 3 4 5 6 QWERTY කියන්න නම් දන්නවා ඇති QWERTY කියන keyboard එකේ පිළිවෙල වල තියෙනවා. ඒ keys ටික එකයි එකම වෙන්නේ. password කියන එක පාවිච්චි වෙනවා. ඉතින් ඒක බොරුවක් නෙමෙයි. ඔයගන්ට ඕන නම් I have been pwned නැත්නම් I have been pwned කියන site එකට ගිහලා බලන්න පුළුවන් මේ password කතාව. මේක මේලා නැස්ති කරන්නේ. ගොඩක් කට්ටියගේ passwords එළියේ තියෙනවා. මේ තියෙන largest breaches. ඉතින් ගොඩක් breaches වලින් ඒගොල්ලෝ passwords හොයා ගන්නවා. මේ breaches වලින් ගිහිල්ලා අතෝ මේගොල්ලෝ මේ හිතලා කියනවා නෙමෙයි මේ breaches වලින් ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන් මොන passwords වැඩිපුරම තියෙන්නේ කියලා. password 1 ඒ වගේ I love you කියන එක නැත්නම් මේ QWERTY කියන එක තව විදිහකට ලියලා ඉතින් මේ වගේ දේවල්. ඉතින් මේ QWERTY කියන එක ගන්න පේනවා මේ තියෙන keywords එන විදිහට. All right. එතකොට in brief, if the attacker can guess the password, any of
the online accounts such as your email, social media. ඉතින් ඕකින් තමයි ගොඩක් වෙලාවට අපි two factors පාවිච්චි කරන්න කියලා කියන්නේ. factors මොනවද වර්ග කියන්නේ? ඔයා දන්න එකක්, කියන්නේ හිතේ තියෙන එකක්, ඒ වගේම ඔයාගේ වෙන දෙයක්. ඒ කියන්නේ ඔයාගේ වෙන එක අදහස් කරන්නේ මූණ වෙන්න පුළුවන්, fingerprint එක වෙන්න පුළුවන්. ඉතින් ඒක පාවිච්චි කරන්න පුළුවන් උදාහරණයක් විදිහට මේ face detection තියෙනවා නම් phone එකේ. මෙතන pin එකක් ඕනේ, face එකක් අවශ්‍යයි. එහෙම නැත්නම් ෆෝන් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් third party device එකකට එන කෝඩ් එකකින් අපිට කියන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ three factor නැත්නම් multi factor authentication කියන එක දැන් මේ දවස්වල හරි famous logic එකක් පාවිච්චි කරනවා. Okay. ඊට පස්සේ කතා කරනවා අපි weak file permissions. Proper security dictates the principle of least privilege. Least privilege කරගෙන අපිට අත්‍යවශ්‍යම දේවල් විතරයි කරන්න දෙන්නේ. In a work environment, you want any file accessible only by those who need to access to get work done. On a personal level, if you are planning a trip with your family, you might want to share all the files related to the trip with those going on the trip. You don't want to share such files publicly. That's the principle of එකෙත් example එක ඇත්තටම හොඳ නෑ. හැබැයි සරල අපි තවත් සරල කරගමු මේක මේ least privilege principle එක අපිට මොකක් හරි වැඩක් කරන්න තියෙද්දී ඒ වැඩේට අත්‍යවශ්‍යම වෙන ෆයිල් එක විතරයි අපිට දෙනවා කියලා මේක අදහස් කරන්නේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය නම් දොරක් අරින්න එක කී එකයි දෙන්නේ. නැතුව ඒ දොරට අවශ්‍ය කී එක හැර මුළු ගෙදරම කීස් ටික දෙන්නේ නැහැ. ඒ වගේ අදහසක් වෙන්න පුළුවන්. තවත් සරල කරොත් එහෙම. ඉතින් ඒ මොඩල් එක ගොඩක් වෙලාවට ඉන්ඩස්ට්‍රි එකේ පාවිච්චි වෙනවා. අපි ගත්තොත් එහෙනම් බැංකුවක් ගත්තොත් එහෙම මේ ලීස් ප්‍රිවිලේජ් එකත් එක්ක තවත් ඇඩ් කරන ඇඩිෂනල් ප්‍රින්සිපල්ස් අපිට ඕන නම් කියන්න පුළුවන්. බැංකුවේ තියෙන සේප්පුව අරින්න ගියාට පස්සේ කීස් දෙකක් තියෙනවා. අපිට තියෙන එක කී එකයි. එතකොට අනිත් කී එක අනිවාර්යයෙන්ම තව මැනේජර් කෙනෙක් අරගෙන ඉන්න ඕනේ. ඉතින් ඒක තමයි මම හිතන්නේ ෆිල්ම්ස් වල මේගොල්ලෝ දැකලා ඇති. ඇමරිකන් ප්‍රෙසිඩන්ට් තියෙනවා මේ කී එකක්. කී එකකින් පුළුවන් ඉරානයට හරි ඉරාකයට හරි හැමදාම බෝම්බ දාන්න යද්දී කී එකකින් තමයි ඒගොල්ලෝ මේ අදාළ බොක්ස් එක ඕපන් කරන්නේ. Okay, access to malicious program. The last example we consider in the case of malicious program, depending on the type of malicious program, it can attack confidentiality. Depending on malicious programs, ගොඩක් තියෙනවා. ඒක වෙනම ස්ටෝරි එකක්. මේ Trojan horse එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ ගොඩක් වෙලාවට ඉන්ඩස්ට්‍රි පාවිච්චි වෙන මොඩල් එකක්. මොකද අපි නිකන් හොඳට පේන්න තියෙන ප්‍රොඩක්ට් එකක් දෙනවා. සමහරට සල්ලි වලට නැතුව ෆ්‍රී දෙනවා. හැබැයි ප්‍රොඩක්ට් එක ඇතුලේ ransomware එකක් හරි වෙන malware එකක් තියෙනවා. Okay. Which of the following is a strong password in your opinion? I love you strong නෑ. මොකද අපි strong කියලා අදහස් කරන්නේ ඒක කරන්නේ guess කරන්න තියෙන chance එක අඩු කරන එක. ඒක තමයි purelyම කතාව. Random guess එකකින් මේක පුළුවන් නම් අඳුර ගන්න. එතන ඇත්තටම strong නැහැ. ඉතින් එහෙම guess කරන්න බැරි වෙන්න තවත් ක්‍රමයක් තමයි අපිට පුළුවන් නම් computer program making නැත්නම් mathematical model එකකින් මේක regenerate කරන්න. එතනත් strong නැහැ. ඉතින් එහෙම regenerate කරන්න බැරි වෙන්න ලියනවා නම් අපිට කියන්නේ සාමාන්‍ය simple sense එක තමයි අපි පාවිච්චි කරන්නේ වචන නැත්නම් අකුරු එමත් නැත්නම් numbers. ඉතින් ගොඩක් වෙලාවට වචන අකුරු වල තියෙනවා ගොඩක් වෙලාවට වචන කියලා අදහස් කරොත් එම language එකක් තියෙනවා. මේක English වලටම අපි consolidate කරොත් එහෙම English කියන language එකේ වර්ග තියෙනවා අකුරු වල. capital නැත්නම් simple ඒ විදිහට caps non caps කියලා තියෙනවා. එතකොට අපිට ඒ දෙක පාවිච්චි කරන එක කොහොමත් හොඳයි. එතකොට ප්‍රෝග්‍රෑම් එකක් ලිව්වොත් එහෙම ලූප් එකක් දාලා අපි වට කියනවා මේ try out කරන්න කියලා combinations. එතකොට ඒක ගොඩක් වෙලා නාස්ති වෙන ගොඩක් වෙලාවක් යනවා. ඒ අතරට අපි numbers උත් පාවිච්චි කරොත් එහෙම තව වෙලාවක් යනවා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ පේනවා මෙතන මෙන්න මේ වගේ එකක් ගත්තට පස්සේ මේකෙදි හැබැයි simple letters තමයි පාවිච්චි කරලා තියෙන්නේ. caps පාවිච්චි කරලා නැහැ. ඉතින් එහෙම බැලුවට පස්සේ මම හිතනවා ඊට වඩා හොඳයි මේක. මොකද මේකේ simple caps or simple capital and numbers පාවිච්චි කරලා තියෙනවා. ඉතින් අපි ඒක බේස් කරලා බලමු. ඔව් ඒක තමයි හරි. එතකොට අපි task දෙකක් ඉවර කරා. ඊළඟට අපි යමු practical example එකට. ඒකට අපි use කරනවා මේ computer එක. කලින් අපි examples දැක්කා වගේ අපි ඒක නිසා ඒක අපි start කරමු. machine started කියලා කියනවා. අපි බලමු attack box එක start කරලා. හරි. ඊළඟට කියනවා පොඩි වෙලාවක් යනවා ඒකෙන්න. In one typical attack, the attacker seeks to gain access to a remote system. We can accomplish this attack by tricking the target into running a malicious file by obtaining username and password.
We will focus on the latter. After discovering a username, we will try to guess the password. Furthermore, we will try to escalate our privileges. මේක වෙන්නේ ගොඩක් වෙලාට මුලින්ම අපි entry point එකක් හොයාගන්න ඕනේ username password එකක් ගහලා. ඊට පස්සේ privilege escalation. privilege එක escalate කරනවා. escalate කරනවා කියලා කියන්නේ lift එක යනවා වගේ. අපිට තියෙන්නේ level 1 නම් level 1 කියන්නේ simple එකක් නම් level 3 වලට escalate කරගන්න. ඕන ඕක තමයි මෙතනදී මේ කරන්න යන්නේ. The account is called root. ගොඩක් වෙලාට Linux based operating systems වල නැත්නම් Unix based operating system එකේ root කියන එක පාවිච්චි වෙනවා. මේ කියලා තියෙනවා Android ඒ වගේ වේ. Apple උත් ගොඩක් වෙලාවට Linux නම් නෙමෙයි Unix based එකක් තියෙන්නේ. උදාහරණයක් විදිහට මම මේක terminal එකක් ගත්තොත් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට අර Linux වල කටිනවා මේක Linux කියලා. Linux නම් නෙමෙයි Unix වල තියෙන basic commands වැඩ කරනවා. pwd ඒ වගේම ps එහෙමත් නැත්නම් top එක htop එක ඒ වගේ ගොඩක් tools මේකෙත් run වෙනවා htop පාවිච්චි කරන top එක පාවිච්චි කරන right එතකොට අපි බලමු ඒගොල්ලෝ කියනවා in this task we will try to hack into a Linux system we assume that you have never used a Linux system before okay ඉතින් මේක ස්ටාර්ට් වෙන අපි තප්පර ගානක් යනවා ඊට පස්සේ මේකේ අපි ගන්නේ ටර්මිනල් එකක් ගන්න ඕනේ. ඉතින් මේක තමයි මාත් මෙතන ගත්තේ ටර්මිනල් එක. Linux Unix වල ගොඩක් අය ටර්මිනල් එක විදිහට run වෙන්නේ. මේකේ නම් අපි shells තියෙනවා එක විදිහට bash shell කියලා එකක් තියෙනවා. මේ bash එක මම පාවිච්චි කරන්නේ zsh එකක්. z shell කියලා එකක් පාවිච්චි වෙන්නේ. තව දෙනවා corn shell, c shell ඒ වගේ සමහර ඔයගොල්ලෝ එක shells වල වැඩ කරලා ඇති. ඉතින් zsh කියන එක මේ දවස්වල සාමාන්‍යයෙන් ගොඩක් devsලා ඒ වගේම system engineersලා ගොඩක් කට්ටිය පාවිච්චි කරනවා. මොකද ඒකේ තියෙන options ටිකක් හොඳ හින්දා. ඉතින් ඒක ගැන නොදන්න කට්ටිය zsh එකට ගිහිල්ලා බලන්න. මේක ටිකක් විතර famous. එහෙනම් වැඩ කළා නැත්නම් මේකත් එක්ක වැඩ කරන්න පුරුදු වෙන්න. මේක ටිකක් interesting. cyber security ගැන ගද්දී Windows වගේම Linux උත් එක්ක වැඩ කරන එක නැත්නම් Unix flavors එක වැඩ කරන එකේ පොඩි වාසියක් තියෙන හින්දා. මේකේ නම් OMyZSH කියලා කියන්නේ for short ZSH. මේක ගියාට පස්සේ බලා ගන්න පුළුවන් කොහොමද install කරන්නේ. ඒ වගේම මේකේ interesting set of commands තියෙනවා. ඒ වගේම මේකේ plugins තියෙනවා ගොඩක්. අපිට එක plugins දාගත්තාම dev කෙනෙකුට හරිම interesting වැඩ කරගෙන යද්දී තාමත් ඉක්මනින් තමන්ගේ වැඩ ටික කරගන්න පුළුවන්කම තියෙනවා. right මේක අපි terminal එකක් ගමු terminal එක අරගෙන පොඩ්ඩක් මේක increase කරගමු font එක right okay we can see it now අපි ls එකක් ගමු basic commands ටික ගමු pwd එකක් ගමු අපි ඉන්නේ root එකේ all good uname එකක් ගමු uname එකෙන් බලා ගන්න පුළුවන් අපි ඉන්න user කවුද කියලා uname dash a එකක් ගහුවොත් බලා ගන්න පුළුවන් ටිකක් details ටිකක් pwd එකෙන් ගහගත්ත එක location එක අපි කලින් බැලුවා එක ls-al එකකින් බලා ගන්න පුළුවන් directory structure එක පොඩ්ඩක් ඊට පස්සේ ps එකක් ගහුවාම processes basic commands ටික okay අපිට ඒක okay ඊට පස්සේ කිව්ලා කියනවා we will cover the following linux command throughout the task who am I ඒක ලොකු දෙයක් නෙමෙයි who am I එකම තමයි uname එකත් almost මේක root එක uname එකෙන් එන්නේ operating system එකේ details user root ඊළඟට ඒගොල්ලෝ කියනවා we were hired to check security of a certain company when we visited the client office we noticed sticky note with the two words Sammy and Dragon on the screens එහෙම සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය වැඩි කරනවා sticky notes අරන එක let's see if Sammy's password on the target machine oh dragon is Sammy's password Sammy කියලා කියන්නේ username එක dragon කියන්නේ password එක ඒකද කියලා check කරගන්න අපි යන්නේ මේක ඒතර IP address එක මේ අපි ඉන්නේ 134 එකේ 10.158.134 එකේ okay but anyway අපි බලමු මේක වැඩ කරනවද කියලා ping එකක් දීලා 10.69.131 okay ping වෙනවා ඒ කියන්නේ first problem resolved අපි control-c එකක් දෙමු එතකොට අපිට මේකට access තියෙනවා ඊට පස්සේ අපි කාන් තියෙන්නේ ping කරන්න නැතුව ssh කරලා බලමු එතකොට අපිට password එක සැමීගේ password එක හරිනම් අපි දන්නවා මේක ලොකු අවුලක් තියෙනවා මේ consultant කෙනෙක් විදිහට අපිට කියන්න පුළුවන් you guys are not doing the right thing
by pasting passwords. Sami කියලා කියන්නේ user password එක ඉල්ලනවා. ඉතින් අපි බලමු dragon කියලා දීලා. Dragon. Yes. Sorry, please type yes, no. Okay, yes. Dragon. Password එක දාන්න dragon dragon. Yeah, that's right. ඉතින් මේක අපි දුන්නොත් එහෙම who am I එකක්. ඒතර සැමී නම් ප්‍රශ්නේ අපිට ප්‍රශ්නේ තේරෙනවා. ඒතර ලොකු ඉෂුවක් තියෙනවා. එතකොට log වෙලා තියෙනවා, who am I දාලා තියෙනවා. ඊට පස්සේ ls එකක් දාලා අපිට ඕන files ගන්නත් පුළුවන්. මෙන්න password එකක් තියෙනවා යාගේ. cat file name එකක් තියලා අපිට cat password text එක බලන්න පුළුවන්. Sammy dragon icon keypad තියෙනවා. මේගොල්ලෝ කියන in the terminal below we use the command ssh who am I ඒක බැලුවා අපි දැන් password එක draft එකක් තියෙනවා. ඒක නම් බලන්න අවශ්‍ය නැහැ අපිට. In our brief introduction to Linux, the last command will cover history. The command prints the commands used by එකත් අපිට බලන්න history කියලා ගහලා එයා commands ටික බලා ගන්න පුළුවන්. We know that both of these users have little regard for cybersecurity, of course. ඉතින් අවුලක් තියෙනවා මේගොල්ලන්ගේ. If you are not logged in as Sammy or any other user, you can SSH Johnny and manually try one password after the. Okay, if you are මොකද්ද මෙතන කියන්නේ පොඩ්ඩක් මට මිස් වුණා. බලමු. In a brief introduction, the last command that we will cover is history. The command prints the command used by the user. Okay, that's fine. Sammy ගේ එකට log වුණා අපි ඒක හරියට හරි. ඊට පස්සේ කියනවා we have learned about two other usernames that can access the attached machine. They are Johnny, Linda. Okay, so එකක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට access කරන්න පුළුවන් අපිට. We know that both of these users have little regard for මේ දෙන්නගේ Sammy වගේම ප්‍රශ්නයක් තියෙනවා. We can use several ways to guess the passwords for these two users. Here we list two approaches. If you are not logged in as Sammy or any other user, you can use SSH Johnny and manually try one password after the next to see password works for Johnny. Okay. If you are logged in as Sammy or any other user, you can move to SU. මෙහෙම අපිට log වෙලා මේ command එකෙන් කරන්නේ අත්‍තරම අපි move වෙනවා වෙන user කෙනෙක්ගේ account එකට Johnny කියලා එකට. Password එක දෙන්න තියෙන්නේ. Try one password after the next to see which password works for Johnny. Okay. That's fine. Based on top 7 password, let's try to find Johnny's password. Write the password for the user Johnny. Okay. I think it's a look at the hint. The password is a combination of letters and digits and is among the top 7. Top 7 passwords. 1, 2, 3. Quartid. Top 7 passwords. Once you logged in as Johnny, use the command history. Okay, Johnny ka hoyaganna ඕනේ අපි top 7 passwords බලමු ටක් ගාලා. 1 2 මේකද top 7 මේ ටික එකක් නේ. ඒගොල්ලෝ කියන්නේ මොකක්ද එතකොට දැන් එච්චර අමාරු නෑ හොයාගන්න. Based on top 7, let's try to find. Okay. Hint එක මොකක්ද? The password is a combination of letters and digits and is among the top 7 letters and digits. එතකොට අපිට තේරුම් ගන්න ඕනේ මේක letters and digits නම් top 7 වල තියෙනවා ABC 1 2 3 වෙන්න ඕනේ වෙන එකක් නෙමෙයිනේ. එතකොට අපි බලමු ABC 1 2 3 enter. Yeah, Johnny. එතකොට අපි බලමු මේකේ user කවුද කියලා වෙලා user බලා ගන්න command එක මොකද්ද? අපිට පාවිච්චි කරන්න පුළුවන්. කලින් අපි පාවිච්චි කරපු command එකම පාවිච්චි කරමු. Who am I? මට Johnny වෙන්න ඕනේ. ls එකක් දැම්මම Johnny ඉන්නවා මෙන්න මෙතන. එතකොට අපි වැඩේ කරා හරියට. අපි දැන් බලමු ගිහිල්ලා what is the password ABC123. ඒක submit කරමු. ඒක හරි. Once you log into Johnny, use the command history. ඒක කරන්න ඕනේ history type කරන්න අපිට. ඊළඟට ඒගොල්ලෝ කියනවා check the commands that Johnny has typed. We expect Johnny to have mistakenly typed root password instead of a command. What is the root password? Okay. History. Who am I? PWD date. I think මේක නේද happy hacking කියන එක වෙන්න ඕනේ.
copy කරමු බලමු මෙතන ගන්න පුළුවන්ද පුළුවන් submit කරමු හරි මේක assume කරේ කොහොමද මේ su root කෙනෙක් ගහුවට පස්සේ root password ගහන්න ඕනේ එතකොට වැරදිලා ඒක type කරලා okay ඒක හරි ඊට පස්සේ while logged in as Johnny use the command okay to switch to root අපි ඒකත් කරමු su dash root ඊට පස්සේ password එක ගහමු paste කරලා තියෙන්නේ password එක හරි type වුණා නා okay පොඩි අවුලක් වුණා අපි ආයි පාරක් මේක බලමු okay make a copy right paste okay that's fine අපි දැන් බලුවොත් එමු who am I එයාගෙන් pw එකක් දැම්මම root එකේ ඉන්නවා හරි it's all good while logged in as Johnny use command switch to the root display the content of the flag flag එකේ අපිට පොඩි තියෙනවා පොඩි flag එක so flag.txt එකේ flag එකක් තියෙනවා අපි cat කරලා එක ගමු එතකොට අපේ room එකේ වැඩ කටයුතු ඉවරයි අපි ඒක type කරමු thm you go root you got root එක submit කරාම I think yeah all good එතනින් අපේ operating system room එක ඉවර වෙනවා ඉතින් අපිට මේක share කරන්න පුළුවන් අපි ඊළඟ room එකේදී හම්බෙමු හැමෝටම කියනවා මේක අපිට share කරන්න subscribe කරන්න like එකක් දාන්න පොඩි comment එකක් දාලා අඩුපාඩු කියන්න thanks